අපේ ඩෙස්ටිනේෂන් එක තමයි දකුණු පළාතේ දෙනියාය නගරේ තියෙන ලස්සනම ලස්සන ගමක් වන පැට්න. මේ ගමේ තියෙන බුරුස්කල හොයාගෙන තමයි අපි ගියේ. අපිට කිලෝමීටර් 84ක් දුර යන්න ඕන. ඉතින් එන්න යන්න අපිත් මේ දෙනියාය සංචාරය. අපි උදේ 5ට වගේ තමයි මේ ගමන පටන් ගත්තේ. උදේම මීදුම් මැදින් එනකොට ඒ දැනෙන හැඟීම වචන වලින් කියන්න තේරෙන්නේ නැහැ. පුදුම ලස්සන. අපි දැන් පැය එකමාරක් විතර ආවා. බ්‍රේක් එකක් ගන්න ඕනේ කියලා හිතුන නිසා ගුරු බෙවලෙන් අපි කොෆි දෙකක් බීලා ආයෙ මට කාලේ විතර තමයි අපි ගමන පටන් ගත්තේ. දැන් අපි පැට්නවල බුරුස්කලට යන පාර තමයි යන්නේ. මෙතනදී අපිට ලොකු මිස්ටේක් එකක් වුණා. ඒ තමයි මේ පැට්නවලට යන පාරවල් දෙකක් තියෙනවා. අනිත් පාර තියෙන්නේ තේවත්තක් මැදින් වැටෙන ලස්සන පාරක්. අපි යන්න ප්ලෑන් කරේ ඒ පාරේ. ඒත් අපි තෝරගත්තේ අන්තිමට මේ පාර. මේ පාරත් ලස්සනයි. ඒත් අපිට ඕනේ සබාදාම විඳින්න නිසා අපි යන්න හිතාගෙන හිටියේ අනිත් පාරේ. මේ පාර කිලෝමීටර් 4ක් විතර යන්න ඕනේ කිව්වා. මේ පාර නම් කිලෝමීටර් 2ක් වගේ තමයි තියෙන්නේ. ඉතින් පොඩි දුකක් තිබුණා. ඒ තායම හැරෙන්න බැරි නිසා අපි දිගටම මේ පාරේ ගියා. ඔයාලා පැට්න එනවා නම් Google Map දාගෙන ඉන්න එක තමයි ලේසිම විදිය. හැබැයි විහාරේ එන හන්දියට ඇවිල්ලා පැට්න වලට බෙදෙන පාරවල් දෙකක් තියෙනවා. එතනින් වම් පැත්තට හැරෙන පාර යනවා නම් ලස්සන ලොකේෂන්ස් බලා ගන්න පුළුවන්. කෙලින් පාර යනවා නම් වාහන වලින්ම පැට්න වලට යන්න පුළුවන්. ඉතින් මේ තමයි බුරුස්කල. අද නම් කට්ටිය ටිකක් ඉන්නවා. උදේ නම් මෙච්චර සෙනග හිටියේ නෑ. වීක් ඩේස් වලට මෙතන ගොඩක් සෙනග අඩුයි. වීකෙන්ඩ්ස් වලට තමයි මෙතන සෙනග වැඩිම. ඒත් ප්‍රශ්නයක් නෑ. ඔච්චර සෙනග හිටියත් මෙතන ස්ලයිඩ් කරන්න පුළුවන්. ඉතින් අපි බුරුස්කලෙන් පහළට ටිකක් එනකොට අපිට ලස්සන ස්විමිං ස්පොට් එකක් හම්බුණා. ඉතින් මෙතන අපි පීන ඉඳලා අන්තිමට ගෙදර යන්නත් හොඳටම ලේට් වුණා. මෙතන උඩ තියෙන පුංචි රොටි කඩයක්. ඉතින් අපි රොටිත් කාලා දෙකට විතර තමයි පහළට බහින්න පටන් ගත්තේ. ඉතින් ඇත්තටම කියන්න දුකයි මේ පැට්නවලත් මිනිස්සු කුණු ගසලා දාලා ගිහිල්ලා තිබුණා. අපිත් පුළුවන් විදිහට සමහර දේවල් අයින් කරා. ඒත් ඔයාලත් පරිසරය විඳින්න යනවා නම් ඒක රැකගෙන විඳින්න.
පරිසරය විඳින්න, පරිසරයට ආදරය කරන්න, හැමෝම තමන්ගේ බිසි ලයිෆ් එකත් එක්ක පොඩිම හරි වෙලාවක් වෙන් කරගන්නවා නම් ඒක හැමෝගෙම ජීවිතවලට ගොඩාක් වටින දෙයක් වේවි. ඉතින් ඔයාලා පොඩිම හරි වෙලාවක් වෙන් කරගන්න. මේ පරිසරය රැකගෙන විඳින්න.